සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයාලා මේක තුවලා ඉන්න වෙනද වගේම රේඩියෝ ආටෙල් කී YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ මම සම්පූර්ණයෙන්ම කියලා දෙනවා කොහොමද මෙන්න මේ වගේ puzzle එක Photoshop එකෙන් create කරගන්න කියලා. වීඩියෝ එකට ලයික් එකක් දාලා නැත්නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න කියලා ආරාධනය ඇතුළුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේක Photoshop එකෙන් create කරගන්නේ කියලා. right ඉතින් මම Photoshop software එක open කරගන්නවා. Photoshop software එක open කරගත්තට පස්සේ මම මේ විදිහට page එකක් create කරගන්නවා. page එක create කරගන්න කලින් මම ඔයාලට sizes ටික දීලා ඉන්නම්. මුලින්ම ඔයා මෙතන type එක pixel තෝරන්න. type එක pixel තෝරුවාට පස්සේ මෙතන width එක pixel 2000කුත්, height එක pixel 1300කුත්, resolution 300කුත්, ඒ වගේම color mode එක RGB color select කරන්න. ඊට පස්සේ advanced options වල color profile එක sRGB දීලා මේ window එක create කරගන්න. ඊට පස්සේ මම යනවා මගේ location එකට, images තියෙන location එකට. right ඉතින් ඊට පස්සේ මම මේ තියෙන girl drag කරගෙන එනවා මගේ image එකට. එන්න මේ විදිහට resize කරනවා. right ඊට පස්සේ keyboard එකේ enter key එක press කරන්න. enter key එක press කරාට පස්සේ මම යනවා හිස් කබල Photoshop එකේ drag කරගෙන එන්න. ඊට පස්සේ මම හිස් කබල drag කරගෙන යනවා Photoshop එකට. ඊට පස්සේ මේක resize කරගන්නවා. ඊට පස්සේ මේක opacity එක පොඩ්ඩක් විතර අඩු කරගන්නවා. right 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 ඊට පස්සේ මම ඒකත් enter කරනවා. enter කරාට පස්සේ මම මේකේ opacity එක 100ක් දානවා. 100ක් දාලා magic font tool එක ගන්නවා. font tool එක අරගෙන කලින් මම කරන්නේ හිස් කබල තියෙන layer එක select කරලා මේ විදිහට rasterize layer එකක් කරනවා. ඒකට කරන් තියන්නේ layer එක right click කරලා rasterize layer option එක මේ විදිහට press කරන්න. ඊට පස්සේ magic wand tool එකට යන්න. magic wand tool එකට ගියාට පස්සේ ඔයාගේ image එකේ පිටත select කරලා ඔයාලට පුළුවන් foreground color එක black select කරලා මේ විදිහට ඔයාලට foreground background මාරු වෙන්න keyboard එකේ X key එක press කරන්න. එතකොට foreground background colors මාරු වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ paint bucket tool එක ගන්නවා. paint bucket tool එකේ shortcut එක තමයි G අකුර. ඔයාලට පුළුවන් G අකුර press කරලා paint bucket tool එක ගන්න. ඊට පස්සේ අපි select කරපු area එක මේ විදිහට area එක මේ විදිහට press කරලා ඔයාලට පුළුවන් paint bucket tool එකෙන් එක පාරක් මේ විදිහට press කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් black වුණා. ඊට පස්සේ control D press කරනවා deselect කරගන්න. ඊට පස්සේ මම කරන්නේ adjustment icon එක press කරලා එතන තියෙන black and white option එකට ගිහිල්ලා මේක black කරගන්නවා, white කරගන්නවා. ඊට පස්සේ නැවත adjustment icon එක select කරලා ඔයාලට පුළුවන් උඩම තියෙන solid color වලට ගිහිල්ලා black color එක මේ විදිහට select කරලා දීලා මේ window එක okay කරගන්න. මේ window එක okay කරගත්තට පස්සේ මම නැවතත් යනවා girl ගේ image එක උඩට කරගන්න. උඩට කරගත්තට පස්සේ ඒක right click කරලා ඒකත් rasterize layer එකක් කරගන්නවා. ඊට පස්සේ මම මොකද කරන්නේ? layer panel එකේ යටම තියෙන new layer button එක මේ විදිහට press කරලා නැත්නම් paint bucket tool එක අරගෙන එකපාරක් මේ විදිහට press කරනවා. ඊට පස්සේ ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් black color එක වෙනවා. ඊට පස්සේ මම මේක නම් කරන්නේ fill එක 0 කරනවා. ඊට පස්සේ layer නමක් දෙනවා effect කියලා දුන්න ගමන් මම යනවා මෙතන layer style වලට. layer style වලට ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් pattern overlay කියලා. මේක press කරලා මෙන්න මේ drop down එක මේ විදිහට press කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න බලා ගන්න පුළුවන් puzzle කියලා.
ඉතින් ඔයාලට බලා ගන්න වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන setting icon එක මේ විදිහට press කරලා import patterns දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මගේ අර මම ඔයාලට description area එකේ දීලා තියෙන puzzle එක මේ විදිහට import කරගන්න. ඉතින් මම දැන් import කරගෙන තියෙන නිසා මම import කරගන්න යන්නේ නැහැ. right ඊට පස්සේ puzzle එක මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් scale එක වැඩි වගේ නම් ඔයාලට පුළුවන් scale එක down කරගන්න. මම මෙතන 60 වගේ scale එකක් දෙනවා. ඊට පස්සේ මම මේ window එක okay කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේක right click කරලා convert to smart object button එක මේ විදිහට press කරනවා. ඊට පස්සේ මම කරන්නේ control key එකත් එක්ක mouse එක click කරනවා මගේ layer උඩ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ selection එකක් add වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ girl ගේ image එක මේ විදිහට select කරන්න. select කරලා alt key එකත් එක්ක යට තියෙන mask button එක මේ විදිහට press කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඒකට මේ විදිහට add වුණා. ඊට පස්සේ මම කරන්නේ අරක invisible කරගන්නවා. right ඊට පස්සේ මම යනවා blending options වලට. layer right click කරලා උඩම තියෙන blending options වලට ඔයාලට යන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා මෙතන bevel and emboss කියන එකට. ඊට පස්සේ ඔයාලට විතර බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට emboss වෙනවා. ඊට පස්සේ මම මෙතන style එක emboss දෙනවා. emboss දීලා depth එක 120ක් ඒ වගේම size එක pixel 13කුත් ඒ වගේම angle එක 120කුත් ඒ වගේම opacity එක මෙතන ඔයාලට පුළුවන් 75ක් වගේ දෙන්න. ඊට පස්සේ යට එකත් 75ක් දෙන්න. ඊට පස්සේ highlight mode එක ඔයාලට පුළුවන් white color එක දෙන්න. ඊට පස්සේ shadow mode එක black color එක දෙන්න. ඉතින් මෙතන depth එක වැඩි වගේ නම් ඔයාලට පුළුවන් පොඩ්ඩක් විතර අඩු කරගන්න. මම 95ට වගේ දෙනවා. right ඊට පස්සේ මම මෙන්න එක okay කරගන්නවා. ඊට පස්සේ මං කරන්නේ අපේ මේ girl ගේ puzzle එක ඇවිල්ලා තියෙන තැන් ටික මේ විදියට පොඩ්ඩක් මතක තියාගන්නවා. මතක තියාගන්න මම කරන්නේ අපේ තියෙන අපේ mask එහෙම නැත්නම් girl ගේ add වුණ mask එක ඔයාලට පුළුවන් alt key එකත් එක්ක mouse එකෙන් එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සුදු areas ටිකක් ආවා. ඉතින් නැවත ඔයාලා recover කරගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් girl ගේ image එක එහෙම නැත්නම් layer mask එක alt key එකත් එක්ක මේ විදිහට press කරන්න. නැවතත් ඔයා මතක තියාගන්න මොන ටිකද කියලා. right ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ effect කියන එකයි girl කියන එකයි මේ විදිහට layer දෙක මේ විදිහට select කරන්න. ඊට පස්සේ control G press කරන්න. G press කරාට පස්සේ අපේ මේ his කපල ඔයාලට පුළුවන් අපේ මේ solid color එකේ layer එක උඩට මේ විදිහට drag කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන group එක select කරලා alt key එකත් එක්ක යට තියෙන mask button එක මේ විදිහට press කරන්න. press කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අමුතු look and feel එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි puzzle එකක් create කරගත්තේ. දැන් අපි බලමු මේක කොහොමද save කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් keyboard එකේ control shift s press කරන්න. ඔයා photoshop එකෙන් යනවා නම් ඔයාලට පුළුවන් file මෙතන ඔයාලට බලන්න save as කියලා එහෙම නැත්නම් save වලින් යන්නත් පුළුවන්. මම keyboard එකෙන් යන්න control shift s press කරලා ඔයාලට පුළුවන් කැමති location එකක් මේ විදිහට select කරලා desktop එකේම දෙන්න. ඊට පස්සේ මම name එකක් දෙනවා PSD කියලා. ඊට පස්සේ මම මේක enter කරනවා PSD කියලා දෙනවා. ඊට පස්සේ මම මේක enter කරනවා. ඊට පස්සේ මේකත් enter කරනවා. ඊට පස්සේ මම යනවා image එක select කරන control shift s press කරනවා. මෙතන save as type එක දෙනවා.
JPG වල JPG දීලා මම නැවතත් PSDම කියලා දීලා මේක ඕකේ කරනවා. රයිට් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ගොඩක් ලස්සන විදියට අපේ පසල් එක ක්‍රියේට් වෙලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේ ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති කියලා. කොහොම නමුත් ඔයාගේ මේ යාළුවෙක් හරි මේ ක්‍රියේෂන් එක ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේ දැම්ම යට තියෙන ෂෙයා බටන් එක ප්‍රෙස් කරලා ඔයාගේ යාළුවෙක්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ලයික් කරන්න අමතක කරන්න එපා. තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඇයි ඔයාලා මේ subscribe කරලා නැත්තේ? අනිවාර්යෙන් subscribe කරන්න. මොකද 50% විතර අපේ වීඩියෝ බලන්නේ subscribe නොකර. ඉතින් අනිවාර්යෙන් මම ගොඩක් ආදරෙන් මතක් කරනවා subscribe කළා නැත්නම් මේ දැම්ම subscribe කරන්න කියලා. ඉතින් එහෙනම් අදට මම sign out වෙනවා. මම සෙනෙන් තේස්ත ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.